යකෝ මං ඔච්චර බලන් හිටියේ අර හෙටලා උඹලගේ සංසය කිරුවා. හැබැයි මොකද්ද බං උඹලා ඔය කරන්නේ? සෙන්සි කියලා දුන්න විදිහට මේ ගාඩ් පොදු. හි නි ගාඩ් මොනවාද? කරාටේද? යකෝ මාත් හිටපු හොඳ බොඩි ගාඩ් කෙනෙක් තමයි. ඉඳහල්ලා උඹලා විස්තරේ කියන්න. මේ ජනක කියන්නේ කරාටේ ගුජරාටි මරාටි ඔක්කොම ප්‍රගුණ කරපු එකෙක් තමයි යකෝ. දැන් කවුද උඹලගේ මේ මාස්ටර් කවුද උඹලගේ සෙන්සේ සෙන්සේ කවුද උඹලගේ සෙන්සේ? ඕක බං මේ අපි ඉගෙන ගන්න කාලේ මෙහෙම දැලින් ඔහොම කරලා බලන් හිටපු පොඩි ගොල්ලෝනේ බං. එක පාරක් දන්නවද පොළොන්නරුවේ පොඩි විජේ. ඌ මෙහෙම අස්සයාගේ පිටේ එනවා. එන ලයින් එක මට ඇල්ලුවේ නෑ. දැන් අස්සයාට කකුල් මාට්ටුව මූ කැරකිලා ඔහොම එද්දි පස්සට පැනලා මෙහෙම තුම්මුල්ල පැනලා දුන්නේ චොල්ලේ පාර හරහාම දාලා ගියා. යකෝ 12 දෙනෙක්ට එකවර ඔහොම ගාඩ් දාපු මිනිස්සු තමයි ජනක කියන්නේ. උඹලා තුන් දෙනා පාරක් ගහන් මට. මං ගාඩ් කරන් තුන් දෙනාම ගහපන්. තුන් දෙනාම එකපාර ගහපන් මුල් වීරිය දාලා ගහපන්. මං එක ගාඩ් එකෙන් නතර කරන ෂොට් තුනම. තුන් දෙනෙක්ගේ ෂොට් නවත්තන්න බැරි වෙයි අයියේ එක ගාඩ් එකෙන්. ජනක කියන දේ අහන්නේ නැති එක උඩින් ගියත් එකයි බිමින් ගියත් එකයි. උඹලට කියන්නේ ඉතින් විශ්වාස නෑනේ මාව. ගහපන් ෆුල් වීරිය දාලා. අනේ මන්දා ඉතින් නේද බං. ජනක කියන දේ තමයි බං. ගාඩ් එකට රැන්න අර හැමදාම.